නමෝ බුද්ධාය සදහෙවත් පිංගතුනේ ජීවිතේ මොනතරම් බිඳ වැටින් ආවත් උත්සාහය තියෙනවා නම් ඒ මනුස්සයට ජයග්‍රහණයක් තියෙනවා උත්සාහයමයි වටින්නේ බිඳ වැටින් කොපමණක් ජීවිතේ තියෙනවාද කියන එක ඒක එක එකිනාගේ ජීවිතවලට එක එක විදිහට බලපාන්නේ ඇතැමෙකුට ජීවිතයට එන බිඳවැටීම කියලා කියන්නේ එතන එහාට සම්පූර්ණයෙන්ම එයා විනාශයි. හැබැයි උත්සාහවන්තයාට ජීවිතයට එන බිඳවැටීම් කියලා කියන්නේම ජීවිතේ ඉස්සරහට යන්න තව තවත් පන්නනය. උත්සාහය ලෞකික ජීවිතයටත් ඉතාම වටිනවා. උත්සාහය ලෝකෝත්තර ජීවිතයට අනිවාර්යෙන් වටිනවා. ලෞකික ජීවිතයක් වුණත් සාර්ථක කරගනිද්දී උත්සාහවන්තයාට ඒකේ ගොඩක් ප්‍රතිඵල තියෙනවා. ලෞකික ජීවිතේ නම් උත්සාහයක් නැතුව කොහොම හරි සාර්ථක වුණා කියලා කියමු. ලෝකෝත්තර ජීවිතේ නම් උත්සාහයක් නැතුව කිසිසේත් සාර්ථක වෙන්නේ නැහැ. ලෝකෝත්තර ජීවිතේ සාර්ථක කරගන්න තියෙන උත්සාහයමයි. උත්සාහය ඉතාම වටින එකයි. එනිසා ලෞකික ජීවිතයේ දියුණුව කැමති කෙනාත් උත්සාහයට වටිනාකමක් දිය යුතුයි. ලෝකෝත්තර වශයෙන් දියුණුවක් කැමති කෙනාත් උත්සාහයට වටිනාකමක් දිය යුතුයි. උත්සාහය වටිනවා කියන මේ කාරණේ ලෝකයට හෙළිදරව් කළේ අප සරණ ගියපු සම්මා සම්බුදුරජාණන් වහන්සේ. අපගේ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පොල්හිංගොඩ තලකොටුව උද්‍යානයේ පදිංචි පින්වත් සෙව්වන්දි කෑරගල මහත්මියයි අද ධර්ම දාන පින සිද්ධ කරන්නේ. 2024 මැයි මාසේ 7 වෙනිදාට යෙදෙන 60 වෙනි ජන්මදිනය නිමිති කරගෙනයි එතුමිය මේ ධර්ම දානය සිද්ධ කරන්නේ. නිදුක් නිරෝග සුව පිණිස, දිගාසිරි සම්පත් පිණිස, ඒ වගේම මේ ධර්ම දානයෙන් රැස් වෙන පින අපගේ පරම පූජනීය පින්වත් ලොකු සාමින් වහන්සේට අනුමෝදන් වෙලා තව බොහෝ කලක් සුවසේම සාසනික කටයුතු සිදු කරගන්නට ආශිර්වාද සැලසේවා. ගෞතම සාසනයේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්ට වාසනාව ලැබේවා කියන උතුම් පැතුමත් එතුමගේ ධර්ම දානයේ ප්‍රධාන අරමුණක්. බණපදයේ අහන්න පළමුව අපගේ කල්යාණ මිත්‍ර ගුරු දෙවිඳුන්ට අප හැම දෙනාගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. මහා ජනක ජාතක ඇසුරු කරගෙනයි පිංගතුනේ අපි දහම් පද ශ්‍රවණය කරන්නේ. අතීතයේ වේදේහ කියන රටේ මිථිලා කියන නගරේ පාලනය කළේ මහා ජනක කියලා රජෙක්. රජුරවන්ට පුතු දෙන්නෙක් හිටියා. අරිට්ඨ ජනක, පෝල ජනක කියලා. අරිට්ඨ ජනක තමයි වැඩිමලා. දෙවනියා තමයි පෝල ජනක. ඉතින් මහා ජනක රජුරවන්ගෙන් පස්සේ රාජශ්‍රීයට පත්ුනේ අරිට්ඨ ජනක, වැඩිමහල් පුතා. දෙවනි පුතා පෝලජනක යුවරජ්ජුරු බවට පත් වුණා. ඉතින් මේ සහෝදරයෝ දෙන්න උපද්‍රවයක් නැතුව, නිකන් දෙන්නගේ විරසකයක් නැතුව හොඳට රාජ්‍ය පාලනය කරන් ගියා ටික කාලයක්. ඔය අතරට එක කේලංකාරයෙක් ආවා. මේ කේලංකාරයා සහෝදරයෝ දෙන්නගේ තිබුණු සමගි සම්පන්න හිත බින්දා. අරිට්ඨ ජනක රජුරන්ගේ හිතට විසක්කාවක් දෙව්වා. පෝල ජනක යුවරජුතුමා, ඔබතුමාව මරලා රාජ්‍ය ගන්ට කුමන්ත්‍රණය කරනවා කියලා. ඉතින් ඒ අරිට්ඨ ජනක මහරජුරුව කලබල වුණා. පෝල ජනක යුවරජුතුමාව හිරේ විලංගුවේ දාන්නට අණ කළා. ඉතින් මේකෙන් පෝල ජනක රජුරන්ගේ හිතේ තමන්ගේ වැඩිමහල් සහෝදරයා ගැන හටගත්තේ කේන්තිය. එතුමා හිරෙන් පැන්නා. හිරෙන් පැනලා පිටිසර බද ප්‍රදේශයකට ගිහිල්ලා සේනා සංවිධානය කරගෙන මිථිලාව ආක්‍රමණය කළා. මිථිලාවේ රජකම් කරපු තමන්ගේ වැඩිමල් සහෝදරයා අරිට්ඨ ජනක රජුව ඝාතනය කළා. ඔය අරිට්ඨ ජනක රජුරුව
மெரனு முகத்தி ஒய ஆராய்ச்சி அணுவா அரிட்டு ஜனக ரஜுகி அகமஹசிட்டு ஏ அகமஹசி ஏவன குட்டு தரு கெபா குசதராக நிட்டுப்பு தெனத்தியாக ஏ கெபே ஹிட்டி அப்ப மகாபூதி சத்திய தமங்கி சுவாமி புருஷே அவன் அரிட்டு ஜனக மகாராஜு மெருனாக்கி ஆரஞ்சி வச்சு கமன் ஐய தமங்கி தரு பெட்டியாவு பேருகன்று மிதிலாவின் பெண்ணா ஆட தெவியங்கி உபகார லெபுனா மீ குசதராக நின்று போசாத் புத்தைக்கு நிசா ஏ தெவியங்கி உபகாரிங் மிதிலாவிந்துலா யொதும் ஹெட்டாக் ஏத்த தீன காலச்சம்பாக்கியன மகா நகரேற்று ஏகாத் ராஜதானியா ஏ காலச்சம்பாவட்ட ஏவா காலச்சம்பாவை ஹிட்டுப்பு பூம குணயாபத் பிராக்மணிக் ஐவ தமங்கி நிவசி சகோதரி விதிஹெட்டு நமத்து கத்தா ஏட கிசி வேசாக் நேத்துவு ஏ நிவசி பாசு காண்டிக்கு லெபுனா ஐய சுதுசு காலேதி போசத் புத்து வெதுவா மே போசத் புத்தாட்ட நம தெபுவா சீயாகிம நாம மகா ஜனக்கு கேளா இது ஒய கொட்டச தக்வா கதாவ அப்படி தீர்கவசியும் கலிந்தவசி தர்மதேசனாவும் இங்கே கத்தா தென் ஒன்று மகாஜனக்கு நம்மு போசத் பிங்சார குமாரையா இப்பதில்லா அரீம கடவசங் ரங்வம் பாட சரீரத்தின் தருணே பவட் பத்துனா தாசிய ஹெவரிதி வேட்டு எத்தி அவரு தாசி தருணே பவட் பத்தினுக்கிட்டு தென் மே மகாஜனக்க குமாரையிட்ட தேரணுவா தமங்கி அனித் மித்ரு ஹெமோட்டும் தாத்தலை இன்னும் தமண்ட தாத்தக்கினே சமஹார யாழு இன்னும் தாத்தல மெரிச்சி ஹெபை மெருணு தாத்த வினுவிங் அவருத்திட்ட சரியாக்கிதர மே விசேஷம் தாத்தவ சீக்கல்ல எக்கு சோகனடுகில முனோஹரி விசேஷ சத்காரக்கில்ல கேள கரணுவா தமங்கி மவு தன்னு கீன காலைக்கு ஹெமிக்கல்லே ஏகேன் தாத்த சம்பந்தி முக்குத்மு தியா மகி ஜீவித்து நெத்தி ஐக்கின பிரஷ்னையா மே மகாஜனக குமாரே டாவா தவசாக மேனியங்க எஹூ அம்மா மகி தாத்த கவுத மகி தாத்த ஜீவித்தும் அத்தருது ஐ அப்பிட்டு தாத்த லங்க நெத்தி எதுக்கூட தென் புத்தாட அவரு தாசியாய் நீ ஏ சம்பூர்ண விஸ்தரிக்குவா மகி தருவு ஒயாகி தாத்தா இசை மிசைக்கு நின்றுமே ஒயாகி தாத்தா மிதிலாவே அகராஜுரு ஒயாகி தாத்தகி நம்ம அரிட்டு ஜனக ஏ ஒயாகி தாத்தாவு சகோதரியா விசிங் காத்தனேகலா ஏ சகோதரியா தம்மை தென் ராஜகங்கரான்னே போல ஜனக மகி தரு தாத்தா மெரினுக்கிட்டு ஒயாக்குசி தாத்தகி சுகுணக் தீனு தனக்வத் மீ அம்மா தானே இது மெஹம விஸ்தரி கிவா விஸ்தரி கியனு கொட்ட புத்தை கூட்ட ஹெத்தி வேணுவானே ஹெங்கி மக்னே மங்கி தாத்தா மிச்சர் பலவத் ராஜிக்னா மன் தாத்தகி ராஜ்ய உரிமை கண்டுனா தீ போசத் புத்தாட்டு ஹிமிக காவா கிவா அம்மி மகி தாத்தா ராஜிக்னா ராஜகீய லயாக்தீனு மங் நிக்கம் மீ தனவகட விழா மங் இன்னே மங் அனிவாரிங் மட உரும மிதிலா ராஜ்ய அருகன் எதோ அம்மா இக்க வளக்கண்டும் ஹெதுவா எதோட போதிசத்து கேனே அம்மி மங் மகி தாத்தவிங் மங் ராஜ்ய கண்ணு மட ராஜ்ய கெனீம் உதிசா சேனா ஓமனை சேனா சூதானம் கர கண்டங் அம்மி தனி ஓனு மங் இனிசா தனி பெய்யும் உதிசா சுவர்ண தேசேட்டு அனுவா சுவர்ண தேச கிழக்கே புருமே புரு மேட்டு அனோ இது அம்மகே பாயுக வெந்தல புரும கமனக்கு உதேசா சுவர்ண தேசிய உதேசா நெவ் நெகுணா தெங்கி ஒய சித்தியம் தேரினோ அனேது மே தருணையா தெங் மகாலுக்கு மே யான வாகனவில் கமம் பாசுக்கங்கள தீவனத்தின காலைக்கு நெவீன மே லீ நவுகா ஏம காலையக்கு மெஹமதியா கித்தனோ கீழ கேண்டு மே தைரிய வந்தே உற்சாக வந்தே ஒன்று மே தருணையா தமங்கி மேனியங்கி பாயுக வெந்தலா நெவ் கமனட்டு சூதானங்குனா
නැවට නැගිලා නැව් ගමන පිටත් වෙච්චි දවසේ නැව දැන් වරායින් මේ ගමන් කිරීම ආරම්භ කරනවානේ. ආන්ගේ ගමන ආරම්භ කරපු දවසේ අරෙහි මිතිලාවේ පෝල ජනක රජා බොහොම මාරාන්තික ලෙඩකින් අසාධ්‍ය වුණා. තමන්ට නැගිට ගන්නව බැරි තරම් භයානක රෝගයක් හැදිලා දැන් රජා ලෙඩ ඇඳි. ඔන්න එදා නැව් ගමන පිටත් වුණා. නැව කිසිම ආපදාවක් කරදරයක් නැතුව දවස් 7ක් මුහුද මැද්දට යාත්‍රා කළා. දැන් මහසයුර මැද වටේ කොහේ බැලුවත් කෙලවරක් නැති දිය කඳ තමයි පේන්නේ. දවස් 7ක් කියලා කියන්නේ ඉතින් සාගරේ සෑහෙන මැදක් ඇවිල්ලානේ. යොදුන් 7ක විතර තරම් දුරක් මහ මුහුද මැදට පැමිණලා තිබුණා. ඕන් එතකොට තමයි නොසිතපු විදිහට මුහුද දැඩිසේ රළු වෙන්න පටන් ගත්තේ. මහා සයුර කැළඹෙන්න ගත්තා. මේ හොඳට තැම්පත්ව තිබුණු සයුර දැන් කැළඹෙනවා. නැව තැනින් තැන තැනින් තැන කැඩිලා වතුර පිරෙන්න පටන් ගත්තා. ලී නැවුනේ. සැඩ දිය කඳ වදිනකොට තැනින් තැන ලෑලි එහෙම එහෙම වුණා, කඩලා ගියා. දැන් වතුර පිරෙනවා. තේරුණා මේ නැවට වැදිච්චි කුණාටු පාරවල හැටියට නැව ආයි ගොඩ ගන්න බෑ. දැන් නැව ගිලෙනවා. ඒ නැවේ හිටපු සිය ගානක් මිනිස්සු හිටියා. ඒ මිනිස් ඔක්කොම මේ වෙද්දිම ජීවිතේ අත්හැරලා ඉවරයි. කොමකින්ද? හිතින්. හිතින් ජීවිතේ අත්හැරලා ඉවරයි. ඉවරයි අපි වෙනසුණා. අයියෝ අපිට වෙච්ච නස්පැත්තිය. පුරුෂ පරාක්‍රමයකින් පුරුෂ වීරියකින් ජීවිතේ රැකගැනීම උදෙසා කළ යුතු දෙයකට යාලා වැයම් කළේ නැහැ. දෙවිවරු යදින්න පටන් ගත්තා. අනේ අපේ පණ බේරලා දෙන්න කියලා අඬන්න පටන් ගත්තා. ඒ ඇරෙන්ට අර යම් ප්‍රායෝගිකව බේරෙන්න කරන්න පුළුවන් දෙයක් එයාලා කල්පනා කළේ නැහැ. ඒත් ඕකමනේ සාමාන්‍යයෙන් මේ ජීවිතේ නම් වූ සයුරේ යාත්‍රා කරනකොටත් අපිට වෙන්නේ ඒකනේ. හොඳට යනකම් ඔහෙ යනවා. මොනවා හරි හැලහැප්පිල්ල කඩා වැටිලා ගුණාට පස්සේ බලන්න. බොහෝ දෙනෙකුගේ ඉතින් විලාපයි, ඇඬිලි, තැවිලි, තමන්ටම සාප කරගැනිලි යොචරණ තියෙන්නේ. හොඳට තේරුම් අරගන්න පින්වතුනේ, කවදාවත් අපි යම් සාර්ථකත්වයකට ජීවිතය අරගෙන යනවා නම් ඒ සාර්ථකත්වයේ පැතුමකින් ලැබෙන්නේ. පැතුමකින් සාර්ථකත්වයක් ලැබෙනවා නම් මේ ලෝකේ කවුද සාර්ථක නොවෙන්නේ? පතපුවම සාර්ථක වෙනවා නම් ඉතින් මිනිස් ඔක්කොම සාර්ථකයිනේ. හැමෝම සාර්ථකත්වයේ පතනවා. පැතුමකින් දියුණු වෙනවා නම් මිනිස් ඔක්කොම දියුණු වෙලානේ. හැම මනුස්සෙම දියුණුව ගැන පැතුමක් ඇතුව ඉන්නේ. පැතුමකින් ප්‍රශ්න විසඳෙනවා නම් හැම මනුස්සෙම විසඳගත්ත ප්‍රශ්න ඇතුව ඉන්න ඕන. පැතුමකින් එක වෙන්නේ, යදුමකින් වෙන්නේ. බොහෝ දෙනෙකුට සාර්ථකත්වයේ උදෙසා පැතුමක් තියෙනවා. සාර්ථකත්වයට ආසයි. හැබැයි සාර්ථකත්වයේ කරා යන්න අපි හිතමු යම් මේ මාවතක් තියෙනවා කියලා. මාවත යන්න කැමති නෑ. සාර්ථකත්වයට ආසයි. කොළඹේ ඉඳලා කෙනෙක් අපි හිතමු මහනුවර යන්න කැමති, දළදා වහන්සේ වඳින්න. එයා ආසයි දළදා වහන්සේ වැඳ ගන්න තියෙනවා නම් මට හොඳයි කියලා. එයා කොළඹ ඉඳලා නුවර යන්න කැමති. නුවර යන්න කැමති තිබුණාට කොළඹ ඉඳලා නුවරට යන්න තියෙන පාර යන්න අකමැති. ඉතින් එයාට පුළුවන්ද එහෙම යන්න? මේ ඒ වගේ එකක් බොහෝ දෙනෙකුට තියෙන්නේ. තමන් සාර්ථක වෙන ප්‍රතිපදාවට අකමැති. ඇත්තටම ආසකල යුත්තේ සාර්ථකත්වයටත් වඩා ප්‍රතිපදාවටයි. ප්‍රතිපදාවට ආස කරන මනුස්සයා සාර්ථකත්වයට යනවා නේද? එයා සාර්ථකත්වයේ ලබා දෙන ප්‍රතිපදාවේ නම් ඉන්නේ. එයා සාර්ථකත්වයට යනවාමයි. ආර්ය මාර්ගයටත් මෙහෙමමයි. නිවනට නෙමෙයි ආස කළ යුත්තේ, නිවන උපද්දලා දෙන වැඩපිළිවෙලටයි ආස කළ යුත්තේ. සීලයට, සමාධියට, ප්‍රඥාවට. සීල, සමාධි, ප්‍රඥාවට ආස කරනවා නම් නිවන නොලැබී තියෙයිද? නිවන ලැබෙනවාමයි. නිවන කරා යන්න තියෙන ආරේෂ්ඨාංගික මාර්ගයට යාසකල යුත්තේ සම්මා දිට්ඨිය උපදව ගන්නයි කැමති වී යුත්තේ. සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව උපදව ගන්නයි යාසකල යුත්තේ. සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි උපදව ගන්නයි වෑයම් කළ යුත්තේ. එතකොට
නිවන පසක් වෙයි. යම් කිසි කෙනෙක් මාර්ගඵල කැමතිනම් සත්පුරුෂ ඇසුර, සද්ධර්මශ්‍රවණය, යෝනිසෝ මනසිකාරය, ධම්මානුධම්ම ප්‍රතිපදාව කියන මේ අංගවලටයි කැමති වෙන්න ඕනේ. මාර්ගඵලේ රාස වුණත් නැතත් ඔය වැඩපිළිවෙල ඉන්නවා නම් මාර්ගඵල ලැබෙනවමයි. බිත්තර 8ක් 10ක් තියෙන කිකිලියා අනේ මගේ පැටවු ටික පරේසමින් කට්ට බිඳගෙන එළියට පැමිණේවා කියලා පැතුමක් නැති වුණා. ඈට ආසාවක් කැමැත්තක් තියෙනවා නම් බිත්තර ටික රැකගන්න. කුකුල් ගඳ ගස්සෝ ගස්වා උණුසුම දිදී ඈ බිත්තර ටික රකින්න නම් ওই මොනවා හරි පොඩ්ඩක් කාලා ඉක්මනට බිත්තර ටික වහගෙන බිත්තර රකින්න නම් ඈ පැතුවක් නැතත් පැටවු ටික එළියට එනවා. ආවිදුම කිකිලියක් බිත්තර දාලා දාපු බිත්තර රකින්න නැතුව රෝන්දික ගහ ඈ හිතින් හිතුමක් මේ හිතුවිල්ලක් ඇතු ඉන්නවනේ මගේ පැටවු ටික පරිසමට මේ කට්ට බිඳගෙන එළියට එන්න ඕනේ කියලා. ඈ රකින්නේ බිත්තර. බිත්තර වලට මොනවද වෙන්නේ කියලා අවධානය යන්නේ. අනේ අර බිත්තර ටික කුකුල් ගඳ නැති නිසා, අම්මගේ රස්නේ නැති නිසා එහෙම කුණු වෙනවා. එක්කෝ ඒ සර්පෙක්වත් ඇවිල්ලා නිකම්ම ගිලලා දානවා. ඒ නිසා ඇත්තටම ජීවිතේ අපිට ගොඩාම වටින දේ තමයි සාරසකත්ති කරා යන වැඩපිළිවෙල උත්සාහයෙන් පුරුදු කරන්න ඒකට ආස කිරීම. ඒක තමයි තිබිය යුතු ආසාව. දැන් මේ බෝධිසත්වෙක්නේ වීරියෙන් පාරමිතා පුරන බෝසතුන් හට නැව ගිලෙනකොට හිතට අදහසක් ආවා මේ දැන් නැවට වෙන දේ බලනකොට නම් නැවෙන් පිළිසරණක් නෑ. හැබැයි මෙහෙමයි. මුහුදේ මේ වෙද්දි පරක් තෙරක් නොතිබුණාට සමහර වෙලාවට දවසක් දෙකක් එක දිගට පීනුවොත් ගොඩබිමක් පේන්නත් බැරිකම නෑ. මොකාක් හරි පිළිසරණක් ලැබෙන්න පුළුවන් මේ බැරිකමකුත් නෑ. නිකාම නිකන් ජීවිතය අතහරිනවට වඩා මං යම් උත්සාහයක් වීරියක් කරන්න ඕන. ඉතින් ඒ උත්සාහයෙන් වීරියෙන් බේරිල්ලන්න නැති වුණත් ඉතින් කොහොම මැරේවි, මැරෙන එක මැරෙනවමනේ. හැබැයි යම් කිසි වාසනා මහිමයක් තියෙනවා නම් ජීවිතේ රැකේවි. මං නම් උත්සාහ නොකර මිය යන්නේ. ආන් හිතට ගත් එක. මං නම් උත්සාහ නොකර මිය යන්නේ. උත්සාහය වටිනවා. එහෙම හිතලා ඔය මේ බෝසතුන් අරගෙන ඇවිල්ලා තිබුණු කෑම බීම වල පෝෂ්‍යදායීම කෑම ටික එකට ගත්තා. ගිතෙලුයි හකුරුයි මෙහෙම එකට ඇණුවා. හකුරු කුඩු කරලා ගිතෙල් වල ඇණුවා. ඒ කරලා පුළුවන් තරම් බඩ පිරින්න කෑවා. මොකද ඔය කෑම ශරීරයට ලොකු ශක්තිය කරන් දෙනවා. ගිතෙලුයි හකුරුයි හොඳට කෑලා කුස පිරෙනකන් කෑවා. දැන් නැව ගිලෙනවා. මේ නැව ගිලෙන අස්සේ තමයි මේක කරන්නේ. ඒ කාලා තමන්ගේ ඇඟේ තිබුණු බර ඇඳුම් අයින් කරලා සැහැල්ලු ඇඳුමක් ඇඳගත්තා. තිබුණු රෙදි ඉරලා ඉරලා කකුල් දෙකේ මේ කලව කොටස්, ඊළඟට ඔය අත්වලත් අර මේ නිකන් මස්පිඩු පෙරලීම් වෙන තැන් තදට පටිවලින් වෙලා ගත්තා. දැන් පීනන්න පටන් ගත්තට පස්සේ මස්පිඩු පෙරලිල්ලක් වුණොත් එහෙම මොකක් කරගන්න බැරුව යනවනේ. ඒ නිසා මස්පිඩු පෙරලෙයි කියලා හිතන ඔය කලව කොටස්, කෙන්ඩ කොටස් එවම උද්දට තදට රෙදි පටි වලින් වෙලා ගත්තා. ඇඟ පුරා තිබුණු තෙල් જાති ගා ගත්තා. ওই තල තෙල් ආදී හැමදේ ගා ගත්තා. ඒ කරලා මේ නැවේ තියෙන ඉහළම ස්ථානයේ කුඹගහ කියලා කියන්නේ කුඹගහට නැංගා. ඒ කුඹගහට නැංගර පස්සේ තමයි පේන්නේ වට කරගෙන මේ වෙද්දී මිනි මෝරු ආදී සත්තු නැව. මේ නැව ගිලනකොට මිනිස්සු මතුවෙද්දී මතුවෙන මිනිස්සයව පොරකක කනවා. මේ සත්තු බෝසතුන් ගන්න පුළුවන් උප්පරිම ජවය ගත්ත අර මේ නෞකාවේ කුඹගහේ ඉඳලා කුඹගහ මුදුනේ ඉඳලා බඹ ගානක ඈතට පැනලා අර මෝරු ආක්‍රමණය කර කර ඉන්න ඉසව්වෙන් ඈතට තමයි බෝධිසත්වය පැනගත්තේ. ඉතින් උන්ට අතන කෑම තියෙන නිසා මේ පැනගත්ත බෝසතුන්ට අවධානය යොමුන්නේ පැන්න මොහොතේ ඉඳලා පීනන්න පටන් ගත්තා. ඉතින් මේවා හිතාගන්න බැරි වීරිය. මේවා හිතාගන්න බෑ. පරක් තෙරක් තේරෙන්නේ නැති මහා සාගරයේ යා යුතු ඉසව්වක් නොදැන
දැම් බෝධි සත්‍යයෝ එක්ක දිගට පීනනවා. දවසක් දෙකක් තුනක් හතරා අහණ්ඩෝ පීනනවා. එ මේක කියනවා මේ නැව අනතුරට පත්වෙච්චි දවසේ දැ නැව යාත්‍රා කරන්න පටන් අරගෙන දින හතකින්නේ මේ අනතුරට පත්තුනි. නැව අනතුරට පත්වෙච්චි දවසේ මිතිලාවේ රජකං කරපු පෝල ජනක රජ්ජුරුවෝ මිය පරලෝගියා. ඒ පෝල ජනක රජ්ජුරුවෝ මිය පරලෝ ගියපු දවසේ තමයි දැන් මේ බෝධිසත්වයෝ පීනන්න පටන් ගත්තේ. දැන් ඔන්න පීනනෝ මෙහෙම දවස් රෑවල් හයක් පීනනකොට රාත්‍රි හයක් බෝධිසත්වයෝ පීනුවා. ඒ පීනනකොට යම්කිසි කටයුත්තක් නිසා දින කීපයක්ම මුහුද දිහා බලන්න බැරුව හිටපු මණිමේකලා කියන මුහුදේ අරක්ගත් දේවතාවී මුහුදට බැල්ම හෙළුවා. එතකොට ඇය දකිනවා මේ මහා සමුදුරු දියේ බුද්ධ අංකුරයක් වෙරවීරිය වඩනෝ. ඇයට පේනවා අර ගුණ ටික. දානේ සීලය නික්කම්මේ ප්‍රඥාව වීරිය ඉවසීම අධිෂ්ඨානය සත්‍යය ඊළඟට මෛත්‍රිය උපේක්ෂාව කියන මේ පාරමී ධර්ම බල පුරාගෙන එන බුද්ධ අංකුරයක් නේද කියන එක ඇයට පෙවුණා. ඒක දෙවුරුන්ට පේන එකක් නේ ඒ ගුණ ධර්ම. ඒ දැකලා ඇය කල්පනා කළා හප්පේ මේ වගේ සීලවන්ත ගුණවන්ත කෙනෙක් මහා සමුදුරු දියේ අනතුරකට බඳු වුණොත් ඒක මට සතරවරන් දෙවිවරුන්ට මේ උත්තර බඳින්ට වෙන ප්‍රශ්නයක් වෙනවා. එනිසා මම මේ තරුණයාගේ සිල්වත් මේ ගුණවත් බව විමසලාම මොහුට මේ ආරක්ෂාවක් ලබා දෙන්න ඕන කියලා මණිමේකලාව දැන් බෝධිසත්වයෝ මේ දිය කඳ කපාගෙන පීනන වෙලාව බෝසතුන් එසේ පීනද්දි මේ රාත්‍රියේ මේ බෝධිසත්වයෝ මේ පීනන්න පටන් ගන්නකොටම අදිෂ්ඨාන කරගත්ත කියන උපෝසත සීලය. අර දැන් පීනන අතරතුරේ කෑමක් ලැබෙන්නේ කියලා දන්නෝනේ. එනිසා බෝධිසත්වයෝ අදිෂ්ඨාන කරගත්ත උපෝසත සීලය. උපෝසත සිලුත් අදිෂ්ඨාන කරගෙන තමයි දැන් මේ වතුරේ පීනන්නේ. ඒ සිල් තෙදටත් මණිමේකලාවට විශේෂයෙන් දැනුණා කියන බෝධිසත්වයන්. දැන් යන්තම් මේ කළුවර වැටිච්ච වෙලාව අඳුරු වෙලාව මේ අන්ධකාරය එකපාර අහසේ එළියක් පහළ වුණා. ඒ එළිය දැන් පීනන බෝසතුන්ට දැනෙනවා. ඒ පහළ වෙච්ච එළිය කතා කරන්න පටන් ගත්තා. ඒ මණිමේකලාව අහනවා කෝයන් මජ්ජේ සමුද්දස්මින් අපස්සන් තීරමායු හේ කං ත්වං අත්තවසං ඤත්වා ඒවං වායමසේ බුසන්ති. තිරක් නොපෙනෙන මේ මුහුද මැද කවරෙක්ද මේ පීනමින් වීරිය කරන්නේ? කුමන අර්ථයක් ඇති වේදෝ මෙසේ වීරිය කරන්නේ? තිරක් නොපෙනෙන දිය කඳක් තරණය කිරීමට හිතාගෙන සද්දිනක් මෙසේ පීනීමේ තේරුම මොකද්ද? ආතහරින්ට ඔයි බොරු වැඩේ කිව්වා. බලන්න දෙවිවරුන්ගේ විමසී. දෙවිවරුන්ගේ පරීක්ෂණ හරි අමුතුයි. දැන් මේ වීරිය කරන තරුණයාට ප්‍රශංසාවක් කළේ නෑ. කිව්වා මේ පරක් තෙරක් පේන්නේ නැති මුහුදක මේ දවස් හතක් තිස්සේ ඔට්ටු වේගෙන මහන්සි අරගෙන කෑම බීමක් නැතුව මේ පීනන එකේ අර්ථෙ මොකද්ද? මොන අර්ථයක් සලකාගෙනද මෙහෙම මේ පීනන්නේ? මේ පීනීම කිසි තේරුමක් නැති වැඩ. එනිසා අතහරින්න ඔය බොරු වැඩේ කිව්වා. එතකොට ඒ හඬ ඇහිලා අර එළියේ එන පැත්ත දිහා බෝධිසත්වයෝ වතුරේ මිඳලා අවධානය යොමු කළා. ඉහළ අහස දිහා බලනවා. බලද්දි බැබලෙන දේවතාවි දැකලා ඇයට මෙහෙම කිව්වා. නිසම්ම වත්තං ලෝකස්ස වායමස්සච දේවති. පින්වත් දේවතාවි, මේ ලෝකේ උත්සාහ කිරීම කියලා සොඳුරු දහමක් තියෙනවානේ. මොකද ඒ සොඳුරු දහම? උත්සාහ කිරීම. උත්සාහය වැටිච්චි වලින් ගොඩේන්ට උත්සාහය, අසාර්ථකත්වෙන් ගොඩේන්ට උත්සාහය, කඩා වැටීම් වලින් ගොඩේන්ට උත්සාහය,
තමන්ගේ ජීවිතය තියෙන අභිලාසවලට ඉලක්කවලට යන්න උත්සාහය. උත්සාහය කියල එකක් තියෙනවා. තස්මා මජ්ජේ සමුද්දස්මින් අපස්සන්තීරමාහේ. මං එහි යහපත් ආනිසංස හිත හිත තමයි මේ මුහුද මැද පරතර නොදුටුවත් උත්සාහ කරන්නේ. යන්න ඕන තෙරක් වෙරලක් පේන්නේ, හැබැයි ඒක නොදැකුණත් මං උත්සාහ කරන්නේ. මම උත්සාහේ ආනිසංස දකින්න නිසා පරතරක් පේන්නේ, හැබැයි යමක් දකිනවා. ඒක දැකලා තමයි මේ වැඩේ කරන්නේ. මොකද්ද උත්සාහේ ආනිසංස? එතකොට දේවතාවි කියනවා, පරතරක් නොපෙනෙන ගැඹුරු සයුරේ දිසාවක් නොදැන මෙසේ පිහිනා යෑම හිස් දෙයක් නොවේද? ඔබට තෙරක් නොදැකම මියයන්ටයි වෙන්නේ. කෝ ඔබේ උත්සාහය ආනිසංස? එතකොට කෝ කියලා ඇහුවා. දැන් මේ මහා මුහුදේ සයුර නැව අනතුරට පත්වෙච්ච මොහොතේම අනින් මිනිස්සුත් මැරුණානේ. දැන් එක්කෙනෙක් පීනල පීනල මහන්සිවල හෙම්බත් වෙලා මහසයුර මැදෙනවා, මේ මැරිලා යනවා. ඒක කිව්වකො උත්සාහේ ප්‍රතිඵල නෑනේ. අනිත් කට්ටියක් මැරුණා, ඔහෙත් මැරුණා. උත්සාහේ ප්‍රතිඵල නෑනේ කිව්වා. එතකොට මහා ජනක බෝධිසත්වයෝ කියනවා, අනනෝ ඥාතීනං හෝති දේවානම් පිතුනෝසෝ, වීරිය කරන යම් පුරුෂයෙක් වේ නම් ඔහු මේ ලොවේ දෙවියන්ට ඥාතීන්ට බඹුන්ට ණය නැත්තෙක්. වීරියවන්තයා ණයනේ. වීරිය කරන්නාහට පසුව තැවීමක් නැත්තේය. තරං පුරිස කිච්ඡානී නච පච්ඡානු තප්පති. වීරිය කරපු මනුස්සයට තැවිල්ලක් නැහැ. අපි වීරිය කළොත් අපිට තැවිල්ලක් නැහැ පින්තුනේ. අපි යම්කිසි කටයුත්තකට වීරිය කළොත් තැවිල්ලක් නැහැ. බලන්න මිනිස්සු අසාර්ථක වුණත් මහන්සිච්චි මනුස්සයා මහන්සිය ගැන කතා කරනවා. මං මෙහෙමයි, මට වැඩේ හරි ගියේ නැති වුණාට මං සෑහෙන්න කැප වුණා වැඩේට. එහෙම කියන්නේ නැද්ද? එයාට පේන්නේ මොකද්ද? එයාගේ වීරිය. වීරියක් නැති මනුස්සයාට තැවිල්ලන ඉතුරු වෙන්නේ. ඒ මනුස්සයා කල්පන, එයාට හැරිලා බලපු ගමන් තේරෙන්නේ අපරාධී ඉතින් මට ඒක කරගන්න තිබ්බ, කරන්න බැරුව ගියා. මම ඒක අතපසු කරගත්ත එච්චරයි. වීරිය කරපු කෙනාට එහෙම තැවිල්ලන්නේ. එයාට හැරිලා බලනකොට පේන්නේ වීරිය. මම මෙහෙම වැඩ කළා, මං කැප වුණා, මම මහන්සි ගත්තා. අපි මේ බුද්ධ ශාසනය ඇතුළේ වුණත් අපි යම් උත්සාහයකින් වීරියකින් කැපවීමකින් ධර්මයේ හැසිරෙන මහන්සි ගත්තොත් සමහරට මේ ජීවිතේ මගපලයක් කරා ලං වෙන්න බැරි වෙන්න පුළුවන් නේ අපිට. හැබැයි අපේ උත්සාහය අපතේ යනවද? උත්සාහය තියෙනවා. අපිට අපේ මනුස්ස ජීවිතේ අන්තිම කාලේ වෙනකොට අපි හැරිලා බලනකොට අපි උත්සාහ කළා කියන එක දැනේ, පෙනේ. ඒක අපි සෑය වන්දනා කළා, පෝධින් හසර වන්දනා කළා, රහතුන්ගේ ගුණ සිහි කළා, වන්දනමාන කළා. අපිට ඒව දැනේනේ. අපි ධර්ම දාන පින්කම් කළා, අපිත් බණ ඇහුවා. ඒ නිසා හොඳට තේරුම් ගන්න ඒක. දේවතාවිය එතකොට කියනවා මෙහෙම, අපාර නෙයියන් යන් කම්මන් අපලං කාල මත්තුදං තත්තකෝ වායමේ නත්තෝ මච්චු යස්සාබි නිප්පතන්ති. යම් කටයුත්තක් උත්සාහයෙන් මුදුන්පත් කළ නොහැකිද, ඵල නැත්තේද වෙහෙසම උපදවා දේද, මරණයම හිලා වේද, ඒ බඳු උත්සාහයෙන් කවරනම් වැඩක්ද? ඒ දේවතාවි හරි හිලා දැකලා කතා කරන්නේ. මොකද්ද කියලා හුවා ඒ වැඩේ? ඔව් පීනව්වා කියලා අනිවාර්යෙන් අන්තිමට මැරෙන්න නම් වෙන්නේ. වෙහෙසක් විතරක් මනම් තියෙන්නේ. මොකද්ද ඔය උත්සාහය ඇති වැඩි? මහා ජනක බෝධිසත්වෝ වීරිය සිඳගත්තනේ, උත්සාහය සිඳගත්තනේ. දිය කඳ මැද්දේ මිඳලා දේවතාවිට කියනවා, අපාරණෙයන් අච්චන්තං යෝ විදිත්වාතේ දේවතේ. දේවතාවි, යමෙක් අත්‍යන්ත වශයෙන්ම කියලා කිව්වේ ඇත්තෙම මුදුන්පත් නොවන බව දැන උත්සාහය අත්හරිනං හෙතෙම තමන්ගේ ජීවිතේ රැක නොගන්නේ යැයි දැනගත්ු මැනවි. තේරුණාද කියපු දේ? යම්කිසි කෙනෙක් ප්‍රශ්නයක් කම් කටලුවක් එනකොට නෑ මේක කරලා වැඩක් නෑ කියලා අතහරිනවනම් එයාට කවදාවත් තමන්ගේ ජීවිතේ දැන් තමන්ගේ සාර්ථකත්වය හදාගන්න බෑ. දැන් මේකේ හැටියට නම් ජීවිතේ නැව ගිලෙනකොට අනිත් මිනිස්සු ඔක්කොම හිතුවේ
මේ මුහුද ඉතින් දවස් සතක් නැවකින් ආපු මුහුද, කොහොම පීනන්ටද වැඩක් නෑ කියලා අතහැරපයට මොකදුනේ ජීවිතය නැතුව ගියා. එයාලට ජීවිතය රැකගන්න බැරුව ගියා. සාමාන්‍යයෙන් උත්සාහයක් නැති අලසයාට දිවස් පහළ වෙනුවනේ ප්‍රශ්න ආපුවම. කම්මැලියට දිවස් තියේ කියලා කියන්නේ ඒ කම්මැලියට වැඩකට අත ගහනකොට වෙනවා වැඩක් නෑ ඕක කරලා, ඔව්ව කරලා හරියන්නේ මේ කාලේ ඌව හරියන්නේ ඕන්න එනෝ එකක්. කිසි හේතුවක් නෑ ඇහුවත් එහෙම ඇයි එහෙම හරියන්නේ කියලා කියන්නේ කියලා නෑ. ඔය අර අසවලුත් කරලා තිබ්බ ඕක හරියන්නේ ඕකට අත ගහව කියලා වැඩන්නේ. එයා කල්ැතුව මෙයාට දිවසක් පහළ වෙලා හරියන්නේ කියලා. ඕකට කියන්නේ කම්මැලියාගේ දිවස කියලා. ඒක මේ ඥානයක උපදින දවසක් නෙමෙයි, කම්මැලිකම නිසා හටගන්න බැරි බැරියාවට කියන නමක් තමයි කම්මැලියාගේ දිවස. අර මිනිස්සුන්ටත් ඉතින් එහෙම දිවස්නේ තිබ්බේ, නැව ගිලනකොට වැඩක් නැහැ. ඉතින් දැන් මේ මොනව කරන්නද, මේක පීනලා කොහෙ බේරෙන්නද මිනිස්සු අතේරියා. එහෙම කෙනෙකුට ජීවිතේ රැකගන්න බෑ දේවතාවි. අදිපායම් පලං ඒකේ අස්මින් ලෝකස්ස දේවතේ. දේවතාවිය මෙලව සමහර කෙනෙක් තම අභිමතයේ පරිදි විවිධ කටයුතු වල යෙදෙනවා. පයෝජන්ති කම්මානි තානි ජන්තිවානව. ඉතින් එහෙම ඒවා මේ තමන් අභිමත පරිදි කරගන්න මහන්සි ගත්තට ඒක ඉෂ්ට වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. ඉතින් ඒක ලෝකේ හැටි. කවුරු හරි කෙනෙක් ව්‍යාපාරයක් පටන් ගන්නවා, මම මේ ව්‍යාපාරය දියුණු කරලා ගන්නවා කියලා. ඉතින් ඒක වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. අනිවාර්ය වෙනවා කියලා ගන්නෙ. සමහර මිනිස්සෙක් යම්කිසි මේ ආයෝජනයක් මුදල් ආයෝජනයක් කරලා බිස්නස් එකක් පටන් ගන්නවා, මම මේක සාර්ථක කරගන්නවා මම කියලා. ඉතින් ඒක සාර්ථක වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. ඒක ලෝකෙ හැටි. උත්සාහවන්තයාට උනන් ඒ උත්සාහයෙන් කරන වැඩේ ඒ හිතන විදිහට හරියන්නේ නැති වෙන්න පුළුවන් නේ. ඒක ලෝකෙ හැටි. හැබැයි උත්සාහවන්තයා වැඩේට අත ගහනවා. එයා කල් ඇතුව මේ පේන බලන්නේ මේක හරියයිද නැති වෙයිද, මේ මේක වැඩක් නේ. එහෙම එයා පේන බලන්නේ. අභිමතයේ පවද්දි විවිධ කටයුතු වල මිනිස්සු යෙදුනට ඒක ඉටු වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. සන්දිට්ටිකං කම්ම පලං නනු පස්සසි දේවති. දැන් දේවතාවී මගෙත් එක්ක එකට නැවේ ගියපු අය ජීවිතය අත්හරිනකොට එයාලා උත්සාහය කියන එක හිතින් අතහැරලා එහෙම්ම වෙනසී ගියා. හැබැයි මං උත්සාහයෙන් මෙච්චර දවසක් පීනන් ආවා. දැන් රැවල් හයක්. ඔබ හිතන්නකෝ රැවල් හයක් පීනනවා කියන්නේ ඔබත් පීනලා ඇතිනේ වතුරක. වතුරක පීනනවා කියන එක මේ රැවල් හයක් පැය විදිහට ගත්තොත් එහෙම පැය 24 ඒවා කීයක්ද? දැන් සාමාන්‍යයෙන් මිනිස්සෙකුට දුවනකොට නම් අපි හිතමු ඔන්න එක මිනිස්සෙක් ගැන කවුරු හරි කියනවා කියලා, ඒ මිනිස්සයා හප්පේ රැයවල් හයක් දුවලා කියලා අපිට නිකන් ඒකේ එන්න පුළුවන් නෑ. ඔය දිව්ව කියලා කිව්වට වචනෙට ඔය පොඩ්ඩක් ওই මිනිස්සයා මහන්සි වෙනකොට ඔය නිකන් ඇවිදගෙන වගේ තියන්න ඇති කියලා අපිට හිතුවකිනේ. පීනන මිනිස්සෙක් ගැන අපිට එහෙම හිතුවකිද? පීනද්දි නිකන් අර මගදි දෙන්නම් බෑ කියලා රෙස්ට් කරන්න පුළුවන්ද පොඩ්ඩක්, පොඩි වෙලාවක් මං ඉන්නවා කියලා? එහෙම නිකන් නෑනේ. අර මහා සැඩදිය කඳ කපාගෙන මේ සයුර මැද්දේ ගැඹුර කියලා කියන්නේ කිලෝමීටර් ගණන්නේ. ඉතින් එහෙව් තැනක කිමි දෙන්න බෑ. ඉතින් මේක ඇත්තටම පුදුම එකක්. හැබැයි මං කල්පනා කරේ මේ ජාතක කතාව කියවනකොට මේ මහා ජනක බෝචත් චරිතයනේ අපි මේක ඉගෙන ගන්න. හැබැයි අප මහා බෝධිසත්වයෝ පාරමී ධර්මයෙන් හඳුන ගන්නටත් කලින් අසංකේය කල්ප ලක්ෂ 16කට පෙර මේ විදිහටම මවුන්ව කරතියාගෙන පීනුවනේ නේ දවස් 7. එනිසා බෝධිසත්වයන්ට නම් මේක අලුත් දෙයක් නෙමෙයි. බෝධිසත්වයෝ මේ වගේ වීරිය බලපරාක්‍රම මින් පෙරත් කරලා තියෙනවා. බෝධිසත්වයෝ කියනවා, දේවතාවි දැන් බලන්න සන්දිට්ටිකං කම්ම පලන්නනු පස්සසි දේවතේ,
දැන් මේ උත්සාහයේ මේ ජීවිතේම ප්‍රතිඵලයක් නෙමෙයිද මේ දැනුත් අපිට පේන්නේ? බලන්න දේවතාවිය, ඔබ වගේ ලස්සන දේවතාවියක් නොදැනම නොදැකම අනිත් අය මැරුණනේ. හැබැයි මට ඔබව පේනවා. දවස් හයක් මහසයුර මැද පීනපු නිසා මේ මහා මුහුදට අධිග්‍රෝහිත දේවතාවීව මට ඇස් දෙකෙන් දැක ගන්න ලැබුණා. ඒකත් මගේ උත්සාහයේ ප්‍රතිඵලයක් නෙමෙයිද? අනිත් අය දේවතාවියක් නොදැකම මැරෙනවා, මං මැරුණත් දේවතාවි දැකලයි මැරෙන්නේ කිව්වා. උත්සාහය ගැන එහෙම කිව්වා. එතකොට මේ බෝධිසත්වෝ යාලිත උත්සාහයෙන් ඉස්මතු කරනවා. මෙහෙම කියනවා, සෝහං වායමිස්සාමි යතා සත්තං යතා බලං ගච්ඡං පාර සමුද්දස්ස කාසං පුරිසකාරියං මුහුදෙහි පරතෙරට යන මම ශක්තිය ඇති පරිදි, බලය ඇති පරිදි වීරිය කරමි, පුරුෂයෙකුට අයත් කාර්ය කරමි. මං පුරුෂ පරාක්‍රමයෙන් කරන්න පුළුවන් ටික කරන්නේ, මාට උවමනාව තියෙන්නේ මුහුදේ ඉදරට යන්නයි. යන්න පුළුවන් වෙයිද නැද්ද කියන එක මන් දන්නේ, හැබැයි මට උත්සාහයක් තියෙනවා. මං ඒ වෑයම නම් අතහරින්නේ නැහැ කිව්වා. මට අනාගතය ගැන කියන්න බෑ, මට යන්න පුළුවන් වෙයිද බැරි වෙයිද කියලා. හැබැයි මට යන්නවා කියන හිත තියෙනවා, මං ඒකට යනවා. අන්න ලස්සන එක. ඔයාලා ඔයාලගේ ජීවිතයත් ඇති කරගන්න පිංගුතුනි, ආන් එහෙම හිත. අපිට කරන්න පුළුවන් වෙයිද බැරි වෙයිද දන්නේ අපිනේ. නමුත් අපි හිතක් ඇති කරගමු මම මේක කරනවා කියලා. බුදුරජාණන් වහන්සේ වදාළනේ, ධර්මයේ හැසිරීම සම්බන්ධයෙන් නම් චිත්තුප්පාද මත්තම්පිකෝ අහං චුන්ද කුසලේසු ධම්මේසු බහූකාරං වදාමි. චුන්දේනි, කුසල දහම් වැඩිම පිණිස උපද්දන හිත පවා බොහෝ උපකාරයයි මා කියමි. කෝපන වාදෝ කායේන වාචාය අනුවිධිනාසු. ඒ කයින් වචනයෙන් පුරුදු කිරීමේ යහපත ගැන කවර කතාවද කියලා. අර යම් උත්සාහවන්ත හිතක් කිපැද්දවීමම යහපතක් කියලා. එනිසා හිත උපදන්න ඕන අපි. ඉතින් බෝධිසත්වය මේක කියනකොට දේවතාවිට හරි සන්තෝසයි. දේවතාවි කිව්වා, යෝ ත්වං ඒවං ගතේ ඕඝේ අප්පමේයේ මහා නවේ ධම්ම වායාම සම්පන්නෝ කම්මනා නාවසීදති සෝතුවන් තත්ත්ව ගච්ඡාහි යතතේ නිරතු මනු. මහත් රළ පහර ඇති පමණ නොකළ හැකි මහා මුහුදේ ඔබ යම් පමණකට දැහැමි උත්සාහයෙන් යුක්ත වූයෙහිද එනිසාම ඔබ මෙතෙක් නොගිලුනේය. ඉතින් පුරුෂය, වීරියවන්ත පුරුෂය, උත්සාහ ඇති පුරුෂය, මන් නුඹට වරයක් දෙමි. නුඹ කැමති කොහෙට යන්නද? මං ඒ තැනට ඔබව නිදුකින් පමුණුවමි. එහෙම කිව්වයි දේවතාවි. මණි මේ කළා ඕන, දැන් ඉතින් උත්සාහය ප්‍රතිඵල ලැබුණානේ. මණි මේ කළා දෙවඟන වරයක් දුන්නා. එතකොට බෝධිසත්වයෝ කියනවා, දේවතාවි මට යඬුවමනාව තියෙන්නේ මිතිලාවට. මම මිතිලාවට පමුණුවන්ට මන්ට මේ මොහොතේ සුදුසු මිතිලාවට යෑමයි. බෝධිසත්වයෝ සුවර්ණ දේශයට නේ යන්න ගි. හැබැයි බෝධිසත්වයන්ගේ යම් මේ නුවණට වැටහීමක් එන්න ඇති, මේ වෙලාවේ මිතිලා යන එක තමයි හොඳ කියලා. දැන් හරිම දවසේ තමයි මේ මිතිලාවට යන්නේ. මේ වෙද්දි මිතිලාවේ මේ වෙනකන් රජ කරපු පෝල ජනක රජුරුව මිය පරලෝ ගිහිල්ලා දවස් 7ක් ගත වෙලා. ඒ දවස් 7 ගත වෙනවා කියන්නේ 7 වෙනි දවසේ එළඹෙන්න කලින් රාත්‍රිය, 6 වෙනි දවසේ රාත්‍රිය තමයි දැන් මේ සිද්ධිය වෙන්නේ. ඉතින් මණිමේකලාව වරම දුන්නා. බෝසතුන්ව දේව එරුදියෙන් අර ජල කඳෙන් උඩට අරගෙන බෝසතුන්ව පමුණුනවා. ඊට පස්සේ මේක මෙහෙම එකක් වුණා. දැන් මණිමේකලා සතුටු වුණා. සතුටු වෙලා මණිමේකලා කියනවා, ඔබ ගොඩාක් වෙහෙසිලා මහන්සියෙන් ඉන්නේ. ඒ මහන්සියලා ඉන්න ඔබට මං දිව්‍ය භෝජන දෙන්නම්. ඔබ දිව්‍ය භෝජන අනුභව කරන්න කිව්වා. එතකොට බෝධිසත්වය කියනවා, නෑ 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 මණිමේකලා දෙවඟන, මට භෝජන ඕනේ. මං උපෝසත සිල් අධිෂ්ඨාන කරගෙන ඉන්න කෙනෙක්. දැන් ඉඳ අවරට ගිහිල්ලායි තියෙන්නේ. මට භෝජන එපා කිව්වා. බලන්න පුදුමයි ඒ දේවල්. දැන් මේ දෙන්නේ දිව්‍ය භෝජන. දැන් කවදාම මනුස්ස ලෝකේ ඉන්න මිනිස්සේ දිව්‍ය භෝජන අනුභව කරලා තියෙනවද?
ಉಪೋಸತ ಸೀಲ್ ಸಮಾಧಾನಿಲ್ಲ ಇದ್ದಿ ದಿವ್ಯ ಭೋಜನ ದೇಂಡಲ ಹೆತ್ತಿ ಸಾಮಾನ್ಯ ದುರ್ಬಲಕ್ಕೆ ನನ್ನ ಕಲ್ಪನಾಕರ ಈ ಉಪೋಸತೆ ಪಾಸಿ ಗಂಡು ಬೆರಿಯ ಮೇ ದಿವ್ಯ ಭೋಜನ ಹೆಮದಾಮ ಲಭ್ಯಕ್ಕೆ ಅದು ಉಂಗು ಸೀಲಿ ಪವಾರನೆ ಕರ್ಲ ದಿವ್ಯ ಭೋಜನ ಕಣೋಕಿಲ ಹಿತಾಯಿನಿ ಅರೆ ಪುದು ಮಾಹಿತಿ ಅಪಿ ಅಂ ಸೀಲ ಗೌರವೇಕಿಂಗ್ ಸೀಲ್ ಡಕಿನವನ ಏವಾಗಿ ಪಿಹಿಟ ಹರಿ ಪುದುಮಾಯಿ ದೇವತಾವಿ ತವ ಪೆಹದುನ ಏ ದೇವತಾವಿಯ ಬೋಧಿಸತ್ವಯಂಗ ಅರೆ ಮಿಥಿಲಾ ರಾಜಧಾನಿಯಟ ಪಮುನು ದೇ ಮೇ ದೇವಿ ಕಿನೆಗ್ಗೆ ಮೇ ಆನುಭಾವಿ ವಿನದೇಯನ್ನಿ ಕೊಹೆಟ ಪಮುನು ಅಂಡೆದ್ದ ಮಿಥಿಲಾವೆ ರಜಕಂಕರಪ್ಪು ಪೋಲಜನಕ ಮಹಾರಾಜುಗೆ ರಾಜ ಉಯನಟ ತಮೈ ಕೆಲಿಮಗಿನದ್ದೆಮ್ಮೆ ರಾಜುಗೆ ಉಯನಟ ಉಯನೆ ತಿಮ್ಮನ ಲೋಕು ಗಲ್ ತಲಾವ ಕೊಕಡಿಕೇನು ಮಂಗಲ ಗಲ್ ತಲಾವ ಕೇಳ ಈ ಮಂಗಲ ಗಲ್ ತಲಾವಿ ಬೋಧಸತ್ವಯಂಗ ಸೆತಪೆವ್ವ ದೇವ ಎರುದಿಯಂ ದವಸ್ ಹಯಕ್ ನಿರಾಹಾರ ವಹಿಟಪು ಬೋಸತುನ್ಗೆ ಕಾಯಟ ವಿಶಾಲ ಶಕ್ತಿಯ ಕಾವಕೇನು ಐಕೆನ್ನರ ಕಾಯ ತಿಮ್ಮನ ಅಪ್ರಾಣಿಗತಿ ಎದುರುವಿಲಗಿಯ ಪಸುದಾ ಪಹಂಗಿನಕಂ ಬೋಧಿಸತ್ಯು ಏ ಗಲ್ ತಲಾವಿಮ ಸೆತಪಿ ಸಿಟಿಯ ಇತಿಂ ಒಯ ಮೇ ಜಾತಕ ಕಥಾವ ತಾವಾಪಿಟಿ ಇಸ್ಸರಹಟ ವಿಸ್ತರ ಕರಗಂಡತಿ ನೋ ಮಹಾಜನಕ ಜಾತಕೆ ಅರ ಪೋಲ ಜನಕ ರಾಜ್ಯರಂಗೆ ಅಭಾವೇ ವೆನಕುಟ ಏ ರಾಜ್ಯಟ ದರುವ ಇಂದಲನೆ ಏನಿಸ ರಾಜ್ಯ ಉರುಮೇಟ ಸುದುಸು ಪುರುಷೇ ಕೊಯಾಗನ ಏ ವೆನಕುಟ ಪುರೋಹಿತ ಬ್ರಾಹ್ಮಣವರು ಪೆರಹರಕಿಂ ಪಿಟ ತೆಲದಿಬುನಿ ಏ ಪಿಟ ತೆಚ್ಚಿ ಪೆರಹರ ಮೇ ಮಂಗಲ ಗಲ್ತಲಾವೇ ಸತಪಿಲ ಹಿಟಪು ಬೋಧಿಸತ್ಯಂಗ ದಕಿನು ಏ ಬೋಸತುಂಗ ದಕಿದ್ದಿ ಪುರೋಹಿತ ಬ್ರಾಹ್ಮಣರು ಅಂದುನಗತ್ತ ಏ ಶರೀರೇ ತಿಬುನು ರಾಜ್ಯ ಉರುಮೇ ಲಕ್ಷಣ ಎತ್ರ ಮೇ ರಾಜಕುಮಾರ ನಿನ್ನೆ ಅರಿಟ್ಟ ಜನಕ ಕೇನ ರಜುಗೆ ಪುತ್ರಯಾನೆ ಮೇ ಇದಿ ಬೋಧಿಸತ್ಯು ಮೇ ಏ ಪುರೋಹಿತವರುಂಗೆ ಆಯಾಚನಾವೆ ಎದಾಮ ಮಿಥಿಲಾವೇ ಅಗರಜರು ವಿಧಿಯಟ ರಾಜ್ಯ ಒಟ್ಟನು ಪೆನಂದ ಕೇಳ ಅವಿ ವಿಸ್ತರಿ ಮಹಾಜನಕ ಜಾತಕೆ ದಿಗಿಂದಿಗಟ ಬುದುರಜನ್ ಹಸಿ ವಿಸ್ತರ ಕಲ ಇದು ಅದ ಅಪಿ ಮೇ ಕಥಾ ಕಲೆ ಉತ್ಸಾಹಿ ದೀನ ವಾಟಿನಾಕಮ ಮೇ ಮಹಾಜನಕ ಕೇನ ಬೋಸತ್ ತರುಣಯಾಟ ಉತ್ಸಾಹಿ ತಿಬುನ್ನಿಸ ಮಹಾ ಸಯುರಕ್ ಮೆದ ಹೃದುರು ರಳಪಹಾರ ಮೆದತ್ ಏ ತರುಣಿಯಾಗಿ ಉತ್ಸಾಹ ಏ ತರುಣಿಯವ ರೆಕ್ಕ ಏನಿಸ ಹೊಂದಟ ಹಿತರ ಕಾವದ್ದು ಗಂಡ ಲೌಕಿಕ ಜೀವಿತೆ ದೀವನುಕರ ಗಂಡ ಅಪಿಟ ಉತ್ಸಾಹಿ ಹರಿವಟಿನೋ ಲೋಕೋತ್ತರ ಜೀವಿತೆ ದೀವನುಕರ ಗಂಡ ನಂಗ್ ಅಪಿಟ ಉತ್ಸಾಹ ಅನಿವಾರ್ಯ ಮೂವಮನೈ ಉತ್ಸಾಹ ಯುಕ್ತವ ಅಪಿ ಜೀವಿತೆ ಸಾರ್ಥಕ ಕರ ಗಂಟ ಗೌತಮ ಸಾಸನೆ ಪಿಹಿಟಕ್ ಸಲಸ ಗಂಟ ಅಪ ಹೆಮ ದಿನಾಟ ವಾಸನಾ ಲಭಿವಾ ಸಾಧು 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 ರಸ್ಕರ ಗಂಟ ಇದು ನಾವು ಉದಾರತರ ಪುಣ್ಯ ಧರ್ಮಯನ್ ಅಪಿ ಅನುಮೋದಂಕರಮು ಪಿಂಗತುನೇ ಸಿಯಲೂಮ ದೇವಿದೇವತಾವು ನಹಂಸಿಲಾಟ್ ಸಾಗ್ದೇವಿದಾನನ್ ಸತರ್ವರನ್ ದೇವಿವರು ಸೆಂಪತಿ ದೇವರು ಎತ್ತುಳು ಸದೇವಲೋಕ ವಾಸಿ ದೇವಿಯೋ ತಾಮ ಸತ್ತುಟಿಂಗ್ ಪಿಂಗನುಮೋದನ್ವಿತ್ವ ಅಪಗೆ ಹಿತಕ್ಷಮತಿ ಇಷ್ಟಕಾಮಿ ದೇವಿಯೋ ಪಿಂಗನುಮೋದನ್ವಿತ್ವ ಲಂಕಾಭೂಮಿಯ ರಕಿನ ಸುಮನ ಸಮಾನ್ ದೇವಿಂದುನ್ ಖತರ್ಗಮ ದೇವಿಂದುನ್ ಆದಿ ಏ ಏ ಪ್ರದೇಶ ಫಲಾತ್ ರಕಿನ ಸೀಳು ದೇವಿಯೋ ವಿಶೇಷೇಂಗ್ ಪೊಲ್ಹೇಂಗೊಡ ತಲಕೊಟುವ ಆದಿ ಏ ಪ್ರದೇಶ ರಕಿನ ಸೀಳು ದೇವಿಯೋ ಇತಾಮ ಸತುಟಿಂಗ್ ಪಿಂಗನುಮೋದನ್ವಿತ್ವ ದೇವಿಯೋ ದೇವ್ಸೆಪಿಂಗ್ ದಿವ್ಯಾಶ್ಚರ್ಯಂ ವೆಡಿತ್ವ ಅಪ ಹೆಮ ದಿನಾವಮ ದೇವಿಯೋ ಆರಕ್ಷಾ ಕರತ್ವ ಸಾಧು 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 ದಿದಾಸ್ವಿಸಿ ಹತರಿ ಮೇ ಮಾಸಿ ಹತ್ತನಿ ದಾಟ ಹೆಟವಿನಿ ಜನ್ಮದಿನ ಸಮರನ ಪಿಂಗ್ವಾತ್ ಸಿವಂದಿ ಕ್ಯಾರಗಲ್ ಮಹಾತ್ಮೀಯ ಹಟ ಅಪಿ ಸಿತ್ ಪತನುವ ಆಶೀರ್ವಾದ ಕರನುವ ಅದ ಧರ್ಮದಾನಿ ಆಶೀರ್ವಾದಿಂಗ್ ಬುದ್ಧ ರತ್ನೇ ಧರ್ಮರತ್ನೇ ಸಂಘರತ್ನೇ ಆಶೀರ್ವಾದಿಂಗ್ ರತ್ನಮಾಲಿ ಸೇರಜುಂಗಿ ಅಂಗುಲಿಮಾಲ ಸೇರಜುಂಗಿ ಆಶೀರ್ವಾದಿಂಗ್ ವಿಜಯಶ್ರೀ ಜಯಶ್ರೀ ಮಹಾಭೋ ರಜುಂಗಿ ಆಶೀರ್ವಾದಿಂಗ್ ಉತುಮ್ ಸಿರಿದಳದ ವಹಂಸಿಗಿ ಉತುಮ್ ಶ್ರೀಪಾದ ಪದ್ಮ ವಹಂಸಿಗಿ ಆಶೀರ್ವಾದಿಂಗ್ ಸಿಯಲೂಮ ದಿವಿದೇವತಾವು ನಹಂಸಿಲಗಿ ಆರಕ್ಸಾವಿಂಗ್ ರಕವರ್ಣಿ ಪೀಟಿಂಗ್ ಸಿವಂದಿ ಕ್ಯಾರಗಲ ಮಹಾತ್ಮೀಯ ನಿದುಕ್ಕೇವ ನಿರೋಗವೇವ ಸುಪತ್ತೇವ ದಿಗಾಸಿರಿ ಶ್ರೀ ಸಂಪತ್ತಿ ಲಭತ್ವ ಕಾಯಿಕ ಮಾನಸಿಕ ವಿಹಸ ಪೀಡಾವಕಿಂತೊರವ ಸುವಸೆ ದಿವಿಗತ ಕರಂಟ ಲಭಿತ್ವ
ගෞතම ශාසනය තුළ බොහෝ පින් කරගෙන ධර්මාවබෝධයෙන් සැනසෙන්ට වාසනාව ලැබෙත්වා කියලා අපි සෙත් පතනවා, ආශිර්වාද කරනවා. රැස් කළ පින අපගේ පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වී ගුරුදේවයන් වහන්සේ තව බොහෝ කලක් සුවසේම ශාසනික කටයුතු සිද්ධ කරන්ට මේ පිනේ ආශිර්වාද ලබත්වා. ගෞතම සම්බුද්ධ ශාසනය තුළ ධර්මාවබෝධයෙන් සැනසෙන්ට අපගේ පින්වන්ත ගුරුදේවයන් වහන්සේට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. බලාපොරොත්තු වෙනවා ධර්ම දේශකයන් වහන්සේටත් පින් අනුමෝදන් කරන්ට. පින්වතුලගේ උතුම් පින අපි තාම සතුටින් අනුමෝදන් වෙනවා. මහමෙවුනා වාසී, රටලෝ වාසී, මහසංගරුවනටත්, අනගාරිකා මෑණිවරුන්ටත්, සිල්මේනියන් වහන්සේලාටත්, පැවදි අපේක්ෂාවෙන් සිටින දරුවන් හටත් මේ උදාරතර පින ධර්මාවබෝධයටම හේතු වාසනා වෙත්වා. සාදු සාදු සාදු. ධර්මදානයේ සිදු කළ පින්වත් සෙව්වන්දි කෑරගල මහත්මියගේ නමිනුත්, ඒ වගේම පින්වත් ලක්ෂ්මන් කෑරගල ඒ පින්වත් මහත්මයාගේ නමිනුත් මේ ජීවිතයේ තනන්ත සසරේත් මිය පරලෝ යන්ට යදුණු සියලු ඥාතීන් මේ පින් බලෙන් පරලෝ සැපේ ලබත්වා, සංසාර දුකින් අත් මිදෙත්වා කියන පැතුමින් ඥාතීන්ට පින් පැමිණවීම සිද්ධ කරන්ට රැස් කරනාලද මේ පුණ්‍ය ධර්මය සුජීවත්ව සිටින ලක්ෂ්මන් කෑරගල දයාබර ස්වාමි පුරුෂයාට අනුමෝදන් වෙලා නිදුක් නිරෝග සුව ශාන්තිය දිගාසිරි සම්පත්තියම වේවා. දෝදරුවන්ටත් සහෝදර සහෝදරියන්ටත් නිදුක් නිරෝග සුව දිගාසිරි සැලසේවා. චමර, ශලනී, කවින්දී සහ ශලින්ද්‍රී කෑරගල කියන ඒ දරුවන්ගේ රැකිරක්ෂා කටයුතුත් අධ්‍යාපන කටයුතුත් සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. කායික මානසික පීඩා දුරු වේවා. සත්පුරුෂ කල්යාණ මිත්‍ර ඇසුරම ලැබේවා. පවිටු ඇසුරකට කිසිදා නොවැටේවා. සත්පුරුෂ ඇසුරේ බොහෝ පින් කරගෙන ගුණධන් දියුණු කරගෙන භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක දරුවෝ බවට පත්වෙන්ට පින්වත් චමර, ශලනී, කාවින්දි, ශලින්දී කෑරගල කියන ඒ දූපුතුන් හට වාසනාව භාග්‍ය ලැබේවා කියලා අපි සෙත් පතනවා. ඉතාම සැදැහැසිතින් ධර්මදානය සිදු කළ පොල්හේගොඩ තලකොටු උද්‍යානයේ පදිංචි පින්වත් සෙව්වන්දි කෑරගල මහත්මිය තුළු පවුලේ පින්වතුන්ලටත්, ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජික පින්වතුන්ටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ පින්වතුන්ලටත්, නිරන්තරයෙන් බණහන ඔබටත්, ගෞතම බුදුරජාණන් වහන්සේගේ උතුම් බුදු සසුන තුළ බොහෝ පින් කරගෙන බොහෝ කුසල් වඩාගෙන ගත කරන ජීවිතයේ රැකිරක්ෂා ව්‍යාපාර ආදියත් දරුවන් ඉගෙනින් ආදියත් සුවසේම සිදු කරගෙන මේ බුදු සසුනේ පිහිටක් ලබන්ට පින්වතුන්ලාට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.